ලොව කුඩාම ස්වෛරී රාජ්‍යය ලෙස සැලකෙන වතිකානු නගරය ඉතාලියේ රෝම නගරය තුළ භූමියෙන් වට වී පිහිටා ඇති නගර රාජ්‍යයකි. එය හෙක්ටෙයාර 44ක් ජනගහනය අතින් මෙන්ම භූමි ප්‍රමාණය අතින්ද ලොව කුඩාම ස්වෛරී රාජ්‍යය වේ. වතිකානුව යනු රෝමානු කතෝලික පල්ලියේ ගෝලීය මූලස්ථානය වන අතර එහි රාජ්‍ය නායකයා වන්නේ පාප්තුමායි. 1999 දී ලැතරන් ගිවිසුම මගින් මෙය ස්වාධීන රාජ්‍යයක් ලෙස ස්ථාපිත කරන ලදී. මෙම නගර රාජ්‍යය තුළ ලොව විශාලතම කතෝලික පල්ලිය වන ශාන්ත පීටර් බැසිලිකාව, වතිකානු කෞතුකාගාර සහ සිස්ටීන් දේවස්ථානය වැනි ලෝක ප්‍රකට කලා සහ ගෘහ නිර්මාණ නිර්මාණ රැසක් පිහිටා ඇති. මෙම සමස්ත භූමියම යුනෙස්කෝ ලෝක උරුමයක් ලෙසද නම් කර තිබීම විශේෂත්වයකි. වතිකානුව එහි ආගමික, සංස්කෘතික හා දේශපාලනික වැදගත්කම නිසා ලොව පුරා බැතිමතුන්ගේ සහ සංචාරකයන්ගේ ගෞරවාදරයට පාත්‍ර වූ අද්විතීය ස්ථානයකි.